තරුණ මහත්වරුන්ට දෙන අවසාන අවවාදය. ජීවිතේ කවදාවත් කාගේවත් අතකොළුවක් වෙන්න එපා. කාටවත් අහු වෙන්න එපා. කාටවත් රැවටෙන්න එපා. කිසි කෙනෙක් ඉස්සරහ ලැජ්ජාවට පත් වෙන්න එපා. කාගේවත් ඉස්සරහ ජෝක් එකක් වෙන්න එපා. කාගේවත් ඉස්සරහ හැල්ලු වෙන්න එපා. කාටවත් මාතෘකා කතන්දර හදන්න ඉඩ තියන්න එපා. කිසි කෙනෙක් කැමති නෑ සත්පුරුෂ දරුවනේ අපිට හරියනවට. හැම කෙනෙක්ම කැමති අපිට වරදිනවට. ලෝකයක් බලාගෙන ඉන්නේ ඕකා කුඩුකාරයා, ගංජාකාරයා, බේබද්දා කියලා ලේබල් ගහන්න. කිසි කෙනෙක් නෑ අපි හෝදන්න. කිසි කෙනෙක් නෑ අපි බේරන්න. අපේ අම්මා තාත්තා බලාගෙන ඉන්නවා අපි සත්පුරුෂයෙක් වෙලා, අපි යහපත් ගති පැවතුම් ඇත්තෙක් වෙලා, අපි මොන දේ කෙරුවත් අපේ අම්මට තාත්තට අපි හරි. අපි මොන දේ කෙරුවත් අපේ අම්මා තාත්තා කවදාවත් අපි ඒ දේ කරා කියලා කියන්නේ නෑ. අකමැත්තෙන් වුණත් දෙමව්පියෝ කියනවා නෑ දරුවෝ වැරදි නෑ, දරුවෝ හරි. ලෝකයක් කියනවා අපේ හරි දේවල් වලට වැරදි කියලා. අපි හරි නෑ, අපි වැරදි. නිරන්තරයෙන් අම්මගේ තාත්තගේ වචනට සාධාරණයක් කරන්න. දෙමව්පියෝ හොඳට නඩත්තු කරන්න. අයියා අක්කා නංගි මල්ලි සහෝදරයා සහෝදරිය හොඳට නඩත්තු කරන්න. කවදාවත් අම්මට තාත්තට තාතෝ කියලාවත් කතා කරන්න එපා. හන්දි බෝක්කු කැට කඩපිල් ගානේ. කල්ලි ගිහිලා එක්ක අහුවෙලා එක එක සමාගම් වලට එක්ක අහුවෙලා ජීවිතේ අනාථ කරගන්න එපා. නැති කරගන්න එපා. හොඳ පෞරුෂයකින් හොඳ අභිමානයකින් හෙබි දරුවෙක් වෙන්න. සම්බුද්ධ ශාසනයට වැඩදායී දරුවෙක් වෙන්න. ගෙදරට පවුලට වැඩදායී දරුවෙක් වෙන්න. අපට කතන්දර හදපු පද හදපු අපේ දියුණුවට බාධා හෙළපු අපි වැටෙනකම් බලන් හිටපු සියලු දෙනාටම පේන්න නෙමෙයි, Tamanට දැනෙන්න පුළුවන් විදිහට දියුණු වෙන්න. කාටවත් පාඩම් උගන්වන්න අපි නැගිටලා වැඩක් නෑ. කාටවත් පාඩම් උගන්වන්න අපි දියුණු වෙලා වැඩක් නෑ. කාටවත් පේන්න අපි දියුණු වෙලා තේරුමක් නෑ. අපිට පුළුවන් වෙන්න ඕනේ. මට පුළුවන් කියලා හිතෙන මට්ටමට දියුණු වෙන්න.